Hello guys. ඉතින් ඔයා සල්ලි ප්‍රශ්නයක් නිසා ඔයා ඉන්න රටෙන් තවත් රටකට යන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක්ද? ඉතින් ඔයා හිතලා බලන්න, ඔයා ඒ රටට ගිහිල්ලා ඔයා ගන්න පඩියෙන් ඔයාට ඒ රටේ තියෙන වියදම කවර් කරගන්න පුළුවන්ද? ඔයාට මේ රටේ ඉඳන් බලනකොට ඔයාට හිතෙනවා ඇති ලක්ෂ 2 3 කියන්නේ මට ලොකු ගාණක් කියලා. ඉතින් ඒ රටට ගියාට පස්සේ තමයි ඔයා දන්නේ ඒ රටේ තියෙන ආර්ථිකයට තමයි ඒ රටේ තියෙන ඔයාගේ ආදායම ඒ වගේ හැදිලා තියෙන්නේ. ඉතින් රට යන්න කලින් දෙපාරක් හිතන්න ඔයා ඒ රටේ ගිහිල්ලා ඔයාට ගොඩ යන්න පුළුවන්ද කියලා. එහෙනම් ඔයා මේක හරියට තේරුම් ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.